සියලු දෙනාම ආයිබෝන් කියලා පිළිගන්නවද PowerDirector වෙතින් කියන තවත් වීඩියෝ එකකට. ඉතින් අද වීඩියෝෙන් කතා කරන මාතෘකාව තමයි මම මීට ඉහතදී වීඩියෝ එකක් ගෙනාවා අපේ මොබයිල් ෆෝන් එකේ යූස් කරන්න පුළුවන් CYBERHUBLK PowerDirector කියන වීඩියෝ එඩිටින් ඇප්ලිකේෂන් එක පිළිබඳව. ඉතින් මේ ඇප්ලිකේෂන් එකට කොහොමද සිංහල කස්ටම් ෆොන්ට් ඇඩ් කරන්නේ එහෙම නැත්නම් සිංහල ලෙජසි ෆොන්ට් කොහොමද ඇඩ් කරන්නේ කියන එකයි අද වීඩියෝ එකෙන් කතා කරන මාතෘකාව. ඉතින් මතක් කරනවා අදත් ඔයා තාම PowerDirector YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා bell icon එක click කරලා මේ වීඩියෝ එක සමගින් දිගටම රැඳෙන්න කියලා. එහෙමනම් අපි මේ පිළිබඳව කතා කරමු දීර්ඝව වීඩියෝ එකට ගිහින්. ඉතින් අපි මේ ඇප් එකට CYBERHUBLK PowerDirector කියන ඇප් එකට සිංහල කස්ටම් ෆොන්ට් එහෙම නැත්නම් සිංහල ලෙජසි ෆොන්ට් කොහොමද ඇඩ් කරන්න කියන එකයි අද කතා කරන්නේ. ඉතින් මම පළමුවෙන්ම මගේ ඇප් එක තියෙන තැනට මේ විදිහට එනවා. මෙන්න මෙතන තියෙන්නේ මේ තියෙන ඇප් එක මම මේ මත ටච් කරලා මේ විදිහට ඕපන් කරනවා. CYBERHUBLK PowerDirector ඇප් එක මේ විදිහට ඕපන් කරාට පස්සේ ඔයාලට දිස්සෙනවා මේ විදිහට මම දැන් ඉන්නේ මේ එඩිටින් ඉන්ටර්ෆේස් එකේ ඉන්නේ. ඉතින් මේ පිළිබඳව මම මේ ඇප්ලිකේෂන් එක පිළිබඳව සම්පූර්ණ වීඩියෝ එකකින් කතා කරා. මේකේ ඉන්ටර්ෆේස් එක, ඒ වගේම මේකේ එඩිටින් ඔප්ෂන් වලින් මොනවද කරන්න පුළුවන් කියලා මේ ඇප්ලිකේෂන් එක ගැන සම්පූර්ණම විනාඩි 30ක වීඩියෝ එකකින් කතා කරා. ඔයාලට දැන් දිස්සෙනවා ඒ වීඩියෝ එකේ thumbnail එක, ඒ වගේම ඒ වීඩියෝ එකේ කාඩ් එක දිස්සෙනවා. ඒ කාඩ් එක ක්ලික් කරලා ඔයාලට මේ වීඩියෝ එක බලන්න පුළුවන්. ඒ වීඩියෝ එක බලලා ගොඩාක් වැදගත් වෙනවා මේ ඉදිරි ටියුටෝරියල් මේ ඇප්ලිකේෂන් එකේ. ඉතින් අපි අද කතා කරන්නේ කොහොමද ෆොන්ට් ඇඩ් කරන්න කියලා. ෆොන්ට් ඇඩ් කරන්න අපේ මේ එඩිටින් ඉන්ටර්ෆේස් එකේ පහළින් දිස්සෙන මේ විදිහට ටූල් බාර් එක, එඩිටින් ටූල් බාර් එක. ඒකේ එඩිට් කියන එක පළමුවෙන් මෙතන, ඊළඟට මෙන්න මෙතන තියෙන ටෙස්ට් කියන එක. මම මේ ටෙස්ට් කියන මේ විදිහට ටච් කරලා මේ විදිහට ඕපන් කරනවා. ටච් කරලාට පස්සේ මෙන්න මේ විදිහට තවත් පොඩි බොක්ස් එකක් මේ විදිහට ඕපන් වෙනවා. ඒකේ තියෙනවා add test, ඒ වගේම test to speech, ඒ වගේම auto caption කියලා. මම මේ add test කියන ටැබ් එක ඊට පස්සේ මෙන්න මේ වගේ වින්ඩෝ එකක් ඕපන් වෙනවා. මේ වින්ඩෝ එකේ මෙන්න මේ විදිහට මේ කැටගරයිස් කරලා තියෙනවා මේ ටෙම්පලේට් අපිට යූස් කරන්න පුළුවන්. මෙන්න මේවා. ඉතින් මේ ලිස්ට් එකෙන් උඩ තියෙන ලිස්ට් එකෙන් මම මේ පළවෙනියට තියෙන මෙන්න මේ ටෙම්පලේට් එකේ මේ විදිහට ටච් කරනවා. ටච් කරලා පස්සේ මෙන්න මේ විදිහට මේක අපිට ප්ලේ කරලා බලන්න පුළුවන්. මෙන්න මේ ඉදිරියෙන් තියෙන ප්ලේ බටන් එක ඕනනම් අපිට ටච් කරලා ප්ලේ කරලා බලන්න පුළුවන් ඇඩ් කරන්න ඉස්සරින්. එහෙම නැත්නම් මෙතන තියෙන මේ ප්ලස් මාක් එක ටච් කරාට පස්සේ මේක මෙන්න මේ විදිහට ඇඩ් වෙනවා. මෙන්න මේ විදිහට අපේ ටයිම්ලයින් එකට මෙන්න මේ විදිහට ඇඩ් වුණා. ඒ වගේම තමයි මෙන්න මෙතන අපේ මේ ප්‍රීවියු ස්ක්‍රීන් එකේ මේ විදිහට දිස්සෙන ටෙක්ස්ට් එඩිට් බොක්ස් එකක් මේ විදිහට ඇඩ් වෙලා තියෙනවා. ටෙක්ස්ට් එඩිට් කරන්න ඇවිල්ලා තියෙන. එතකොට මේ ටෙක්ස්ට් එඩිට් කරන්න මෙන්න මේ විදිහට පහලින් සම්පූර්ණ ටෙක්ස්ට් වලටම අර ටූල් බාර් එක ඕපන් වෙලා තියෙනවා. මේවා ගැන වැඩිදුර විස්තර මම කතා කරලා තියෙන අර වීඩියෝ එකේ. ඔයා මේ වීඩියෝ එක බලලා ආවොත් හොඳයි කියන එක තමයි මම ඉස්සෙල්ලත් මතක් කරේ, දැනුත් මතක් කරනවා ඒ ගැන. ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මෙතන දැන් අපි කතා කරන්නේ ෆොන්ට් ඇඩ් කරන එකනේ. මෙන්න මෙතන තුන්වෙනි තියෙන කොටුවක් මැද්දේ T අකුරක්, ඒ වගේම මේකේ ෆොන්ට් කියලා පහලින් තියෙනවා. ඒකම ඒ අයිකන් එක මත මම මේ විදිහට ටච් කරනවා. ටච් කරලා පස්සේ මෙන්න මේ වගේ වින්ඩෝ එකක් ඕපන් වෙනවා. මේ වින්ඩෝ එක මෙන්න මේ විදිහට අපිට උඩට ගන්න පුළුවන් අවශ්‍ය නම්. එහෙම නැත්නම් මෙන්න මේ විදිහට මේ නැවත ක්ලික් කරලා මේ විදිහට අර half level එකේ තියාගන්නත් පුළුවන්. ඉතින් මෙන්න මෙතන තියෙන මේ කතිර මාක් එක ක්ලික් කරලා අපිට ඕන නම් මෙතනින් අයින් වෙන්න පුළුවන් මේ ඉන්ටර්ෆේස් එකේ. ඉතින් මෙතන තියෙන මෙන්න මේ මැද තියෙන මෙන්න මේ අයිකන් එක පුළුවන් මේක full screen මේ විදිහට දාගන්න අවශ්‍ය නම් නැවත ක්ලික් කරලා පස්සේ මේ විදිහට half එකට වයි මේ විදිහට මේ වින්ඩෝ එක සෙට් වෙනවා. ඒ වගේ මෙන්න මෙතන තියෙන තවත් මේ නිකන් ඉරි කෑලි දෙකක් වගේ මෙන්න මේ විදිහට මේක ටච් කරලා පස්සේ යට දිස්සෙනවා. මෙතනදී අපිට මේ all කියලා එකේ තමයි දැන් අපි උඩින්ම දාලා තියෙන all කියන එක. ඒ වගේම මෙතන ඉංග්‍රීසි, ඒ වගේම මේ විදිහට මේ ට්‍රැඩිෂනල් චයිනීස්, ඒ වගේම මෙන්න මේ විදිහට අපිට මේ ලැන්ග්වේජ් විදිහට මේකේ වෙනස් කරගන්න පුළුවන් අවශ්‍ය නැහැ. ඉතින් මම මේ all කියන එක තියන්න මේ විදිහට මෙතනින් බෑක් වෙනා මේ ඇරෝ එක ක්ලික් කරලා ඊට පස්සේ මේ මෙතන තියෙනවා මෙන්න මේ ප්ලස් මාක් එක. මේ ප්ලස් මාක් එක ටච් කරලා තමයි අපි අපේ මොබයිල් ෆෝන් එකේ තියෙන ෆොන්ට් මේකට මොබයිල් ෆෝන් එකේ ඩවුන්ලෝඩ් කරලා තියෙන ෆොන්ට් මේ ඇප්ලිකේෂන් එකට ඇඩ් කරන්නේ. මම දැන් මේ විදිහට මේ ඊට පහලින් තියෙන තවත් ලිස්ට් එකක් කැටගරයිස් කරලා මේ විදිහට ප්‍රේවිරිට් all, ඒ වගේම hand writing, මෙන්න මේ විදිහට calligraphy,
ඒ වගේම mono space මේ විදිහට ගොඩක් තියෙන system font මෙන්න මේවා මේ විදිහට වෙනස් කරලා තියෙනවා. ඒ වගේම අන්තිමට තියෙනවා from file කියලා මේ විදිහට අපේ මේ file වලින් අපේ phone එකේ තියෙන file වලින් මේ විදිහට add කරපු සිංහල font තමයි මේ විදිහට ඔයාලට දිස්සෙන්නේ. ඉතින් මම මේ විදිහට all කියන එකට නැවතෙනවා. all කියන එකට ආවට පස්සේ දැන් අපි හදන්නේ font add කරන්න. අපේ phone එකට සිංහල font add කරන්න හදන්නේ. මම මෙතන font කිහිපයක් add කරලා තියෙනවා. ඉතින් මට ඔයාලට අවශ්‍යයි දැනුත් මේ ගැන කියලා දෙන්න. මොකද අපිට මේ අපි වීඩියෝ එඩිට් කරනවා නම් අනිවාර්යයෙන්ම අපි කතා කරන්නේ සිංහල භාෂාව. ඉතින් අපි මේ මොබයිල් ෆෝන් එකෙන් එඩිට් කරන ගොඩක් ඔය TikTok වීඩියෝ ඒ වගේම Instagram story ඒ වගේම YouTube වගේ දේවල් වලට අපි වීඩියෝ ක්ලිප් මේකෙන් එඩිට් කරද්දී අපිට මේ ටෙස්ට් අනිවාර්යයෙන්ම සිංහල ටෙස්ට් වැදගත් වෙනවා. දැන් ගොඩක් ක්‍රියේෂන් කරනවා සිංහල ටෙස්ට් එහෙම නැත්නම් ඉංග්‍රීසි ටෙස්ට් ඕනම වීඩියෝ එඩිටින් එකක් ගත්තාම ටෙස්ට් අනිවාර්යයෙන්. මොකද ටෙස්ට් නැත්නම් ඒ වීඩියෝ එක නිකන් අර අපි නිකන් අර කාරිස් නැතුව බත් කනවා වගේ තමයි. ඉතින් ඒක නිසා මේ ටෙස්ට් කියන මාතෘකාව වීඩියෝ වලට ගොඩාක් වැදගත්. ඉතින් එහෙමනම් අපි බලමු දැන් කොහොමද මේ විදිහට අපි මේ දැනටමත් ඇඩ් කරන්න තියෙන ෆොන්ට් වගේ ෆෝන් එකේ තියෙන ෆොන්ට් මේකට ඇඩ් කරන්න කියලා. ඉතින් ඒ වගේම තමයි මට මේ ෆොන්ට් ඇඩ් කරන්න මත්තෙන් තවත් කාරණාවක් ඔයාලට මතක් කරන්න ඕනේ. දැන් ඔයාලට දිස්සනා මෙන්න මේ විදිහට thumbnail එකක් මේ thumbnail එකෙන් මම ඇඩ් කරලා තියෙන වීඩියෝ එකෙන් සම්පූර්ණ කතා කරලා තියෙනවා අපේ මොබයිල් ෆෝන් එකට ඉන්ටර්නෙට් එකෙන් කොහොමද අපි ෆොන්ට් ඩවුන්ලෝඩ් කරන්න කියලා. ඒ මොකද අපේ මොබයිල් ෆෝන් එක ගොඩක් ඩිවයිස් එක පොඩි. අපේ කම්පියුටර් එකකින් අපි යම් කිසි දෙයක් ඩවුන්ලෝඩ් කරනවා වගේ නෙමෙයි ඉන්ටර්නෙට් එකෙන් මොබයිල් ෆෝන් එකකින් අපි ඩවුන්ලෝඩ් කරන්න ගියාම අපි ඕනෑම ඩවුන්ලෝඩ් කරන ඉන්ටර්ෆේස් එකට ගියාම එතන අපි ඩවුන්ලෝඩ් කරන බටන් එකට අමතරව තවත් ඩවුන්ලෝඩ් බටන් 1000ක් විතර තියෙනවා. ඉතින් මෙතනදී ඒ ඩවුන්ලෝඩ් බටන් 1000ක් විතර තියෙන එකෙන් අපි නිවැරදිව ඩවුන්ලෝඩ් කරන ෆයිල් එකේ ෆෝල්ඩරේ බටන් එක හොයාගෙන අපි ඩවුන්ලෝඩ් කරේ නැත්නම් අපේ මොබයිල් ෆෝන් එකට malware වගේ වෛරස් එහෙම නැත්නම් bugs වගේ දේවල් වෛරස් වගේ දේවල් අපේ මොබයිල් ෆෝන් එකට ඩවුන්ලෝඩ් වෙන්න පුළුවන් අපි නිවැරදි දේ ඩවුන්ලෝඩ් කරන්න දන්නේ නැත්නම්. ඉතින් මෙතනදී අපිට ගොඩාක් ලේසි කම්පියුටර් එකක ස්ක්‍රීන් එක විශාල නිසා අපිට ඒවෙන් තෝරා බේරගෙන මේ දේ කරන්න පුළුවන්. නමුත් මොබයිල් ෆෝන් එක පුංචි ඩිවයිස් එකක් නිසා මෙන්න මේ වෛරස් වගේ දේවල් සනිකව වැරදි දෙයක් අපි ටච් කරොත් සනිකව අපේ මොබයිල් ෆෝන් එකට ඒක ඩවුන්ලෝඩ් වෙලා ඔයාගේ මොබයිල් ෆෝන් එකේ තියෙන වැදගත් data ඒ සැනින් ඔයාට අනාරක්ෂිතයි. මොකද ඔයාට ෆෝන් එක රීස්ටාර්ට් කරන්න වෙනවා. එහෙම නැත්නම් ෆෝන් එක ලොක් වෙනවා. මොකක් හරි ඒ වගේ දේවල් ඔයාට ගොඩක් කරදර සිද්ධ වෙන්න පුළුවන් මේ දේ. ඉතින් මම මෙන්න මේ වීඩියෝෙන් කතා කරලා තියෙනවා සම්පූර්ණම කොහොමද අපේ මොබයිල් ෆෝන් එකට bugs වෛරස් වගේ දේවල් ඩවුන්ලෝඩ් කරගන්න නැතුව සිංහල කස්ටම් ෆොන්ට් සිංහල ලෙජිසි ෆොන්ට් කොහොමද අපි ඉන්ටර්නෙට් එක හරහා ඩවුන්ලෝඩ් කරන්න කියලා මම සම්පූර්ණ මේ වීඩියෝෙන් කතා කරලා තියෙනවා. ඔයාට ඔයා තාමත් ඔයාගේ මොබයිල් ෆෝන් එකට ෆොන්ට් සිංහල කස්ටම් ෆොන්ට් නැත්නම් සිංහල ලෙජිසි ෆොන්ට් ඩවුන්ලෝඩ් කරන්න නැත්නම් ඔයාට මේ වීඩියෝ එක බලලා ඔයා ඒ වීඩියෝ එකේ කියලා තියෙන විදිහට සිංහල කස්ටම් ෆොන්ට් ඉස්සෙල්ලාම ඔයාගේ මොබයිල් ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගන්න කියලා මතක් කරනවා. ඉතින් එහෙමනම් ඔන්න දැන් අපි මගේ මොබයිල් ෆෝන් එකට අපි සිංහල කස්ටම් ෆොන්ට් ඩවුන්ලෝඩ් කරන්න තියෙන්නේ. එහෙමනම් මම මෙන්න මෙතන මේ තියෙන මෙන්න මේ ප්ලස් මාක් එක මේ විදිහට ටච් කරනවා. දැන් අපි මේ ඇප්ලිකේෂන් එකට ෆොන්ට් ඇඩ් කරන්න යන්නේ. මේ උඩ තියෙන ප්ලස් මාක් එක මේ විදිහට ටච් කරනවා. ටච් කරලා පස්සේ මෙන්න මේ විදිහට ඕපන් වෙනවා. මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට අපි එනවා. මෙතන තියෙන උඩින්ම මෙනු අයිකන් එක. ඊට පස්සේ තියෙනවා මෙතන ඩවුන්ලෝඩ් කියලා මෙන්න මේ විදිහට සඳහන් වෙලා තියෙනවා. මම දැන් ඉන්නේ මගේ මොබයිල් ෆෝන් එකේ ඩවුන්ලෝඩ් කියන ෆෝල්ඩරේ ඇතුලේ ඉන්නේ. ඒකේ මේ විදිහට මෙතන work කියලා ටැබ් මෙතන work කියලා ටැබ් එකක් තියෙනවා. ඒ වගේම මෙතන personal කියලා ටැබ් එකක් තියෙනවා. මෙන්න මේ personal කියන ටැබ් එකේ තමයි මම ඉන්නේ. මේකෙත් මේ විදිහට මේ තවත් තියෙන මේ උඩින් ලිස්ට් එකක් මෙන්න ඒවා ඉතින් අපිට වැදගත් නෑ. ඉතින් අපි මෙන්න මේ විදිහට ආවට පස්සේ මෙන්න මෙතන තියෙනවා සිංහල ෆොන්ට් කියලා මෙන්න මේ විදිහට මේ තුන්වෙනියට මේ සිංහල ෆොන්ට් කියලා ෆෝල්ඩර් එකක් තියෙනවා. මම මේ ෆෝල්ඩරේ මත මේ විදිහට ටච් කරනවා. ටච් කරලා පස්සේ මෙන්න මේ විදිහට ඕපන් වෙනවා. මගේ ෆෝන් එකේ තියෙන සියලුම සිංහල ෆොන්ට් මේ විදිහට මම ගොඩක් මගේ ඇප්ලිකේෂන් එකට තාම ඇඩ් කරලා නැහැ. ටිකයි ඇඩ් කරලා තියෙන්නේ. ඉතින් මේවා ඔක්කොම මම වීඩියෝේ කතා කරපු විදිහට ආරක්ෂා සහිතව මගේ මොබයිල් ෆෝන් එකේ ඩවුන්ලෝඩ් කරපු ෆොන්ට්. ඉතින් ඒ වගේම තමයි මෙතන මේ තවත් ෆයිල් එකක් තියෙනවා. මේ ෆෝල්ඩරේ ඇතුළේ
සිංහල new fonts කියලා. මම මේ font කිහිපයක් අලුතින් download කරා. මම ඒවා ඔයාලට add කරලා පෙන්නන්න තමයි හදන්නේ මෙතනදී. මම දැන් ඒ folder මේ විදිහට උඩම තියෙන folder මේ විදිහට touch කරලා open කරගන්නවා. මෙන්න මේ විදිහට open කරලා පස්සේ ඔයාලට දිස්සෙනවා මේකේ තියෙන මේ විදිහට font 1 2 3 4 5 6. මෙන්න මේ විදිහට font 6ක් තියෙනවා. මේ font 6 මම දැන් හදන්නේ මගේ මේ අර app එකට ඇඩ් කරන්න. ඉතින් අපි බලමු මේ උඩම තියෙන font එක මම මේ විදිහට touch කරනවා. touch කරලා පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට දිස්සෙනවා. මෙන්න මෙතෙන්ට දැන් add නම් මේ නිල් පාටින් දිස්සෙන්නේ. අපි දැන් මේ add කරපු font එක. මෙන්න මේ font එක තමයි දැන් අපි මේ විදිහට add කරේ. ඔයාලට දිස්සෙනවා. ඒක අපිට favorite දා ගන්න පුළුවන්. මේ විදිහට මේ red heart එක දාපුවාම මේ list එකේ උඩටම එනවා. මම මේ විදිහට ඒක off කරගන්නවා. මම නැවත මේ plus mark එකේ මේ විදිහට touch කරනාට පස්සේ නැවත එනවා අර folder එක ඇතුළට එක එක තමයි අපිට මේ විදිහට add කරන්න පුළුවන්. මම මෙන්න මේ ආලෝක කියන font එකත් මේ විදිහට touch කරනවා. touch කරලා පස්සේ ඔන්න ආලෝක කියන font එකත් අපි add වුණා. මෙන්න මේ විදිහට ඔයාලට දිස්සෙනවා. ඒකේ පොඩි preview එකකුත් ඔයාලට දිස්සෙනවා. දැන් මේ අපි add කරපු font එකේ පොඩි preview එකකුත් මෙතන මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. මේ තියෙන add වුණු font එක ආලෝක කියලා. ඒ වගේම මෙන්න මෙතන තියෙන මේ text edit box එක ඇතුලේ පොඩි preview එකක් මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේ 3 මිනිත් තියෙන fs කියන font file එකත් මම මේ විදිහට touch කරලා add කරගන්නවා. මෙන්න මේ විදිහට ඔයාලට දිස්සෙනවා add වුණා. ඊට පස්සේ අපි බලමු මේක මේ විදිහට මේ පහළින්ම ඔයාලට දිස්සෙනවා මෙන්න මේ විදිහට. ඊට පස්සේ මම නැවත මේ plus mark එකේ මේ විදිහට touch කරනවා. touch කරලා පස්සේ මෙන්න මේ විදිහට මෙතන තියෙන මේ 4 වෙනියට තියෙන font එකත් මම මේ විදිහට touch කරනවා. touch කරලා පස්සේ අපි බලමු මේක මෙන්න මේ විදිහට ඔයාලට දිස්සෙනවා. ඒකත් දැන් මෙන්න මේ විදිහට add වුණා. ඒ වගේම අපිට මේ text edit box එකේ ඒ font එකේ preview එකකුත් මේ විදිහට බලා ගන්න පුළුවන්. මේක පොඩ්ඩක් මේ විදිහට ලොකු කරත් මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මම නැවත මේ විදිහට මේ font කියන tab එක මේ විදිහට touch කරනවා. touch කරලා මේ විදිහට එන ඇවිල්ලා මේ plus mark එක මේ විදිහට touch කරලා ඊළඟ font එකත් මම මේ විදිහට මෙන්න මේ ඉසි දවස කියන font එකත් මේ විදිහට add කරනවා. මේක Unicode font එකක්. මෙන්න මේ විදිහට ඒකත් දැන් අපි add වුණා. මෙන්න මේ විදිහට වල දිසන මේ පහළින්ම. ඊට පස්සේ මම නැවත මේ plus mark එකේ මේ විදිහට touch කරනවා. touch කරලා ඉවරලා මේ පහළින්ම තියෙන අන්තිම font එකත් මම මේ විදිහට මෙන්න මේ විදිහට touch කරනවා. touch කරලා පස්සේ යට දිසන මෙන්න මේ විදිහට ඒ font එකත් ඔන්න දැන් අපේ app එකට මේ විදිහට add වුණා. CYBERHUBLK PowerDirector කියන අපේ app එකට දැන් මම අද font 6ක් මේ විදිහට add කරා. මම හිතන්නේ ඔයාලට පැහැදිලි ඇති කොහොමද මේ application එකට සිංහල custom font add කරන්න කියලා. ඉතින් ගොඩාක් වැදගත් වෙන්නේ ඔයාට අනිවාර්යෙන්ම ඔයාගේ mobile phone එකේ download කරන වීඩියෝ එක සම්පූර්ණයෙන්ම ඔයා අනිවාර්යෙන්ම බලන්න ඕනේ. ඒක ස්ක්‍රිප්ට් නොකර. ඒ වගේම තමයි මේ ඇප්ලිකේෂන් එක පිළිබඳව මම මීට ඉහත ගිය සතියේ කතා කරපු වීඩියෝ එක බලලාවොත් මේ ඇප් එකෙන් කරන්න පුළුවන් දේවල් ගැන මම සම්පූර්ණ විනාඩි 30කින් කතා කරලා තිනවා. ඔයාට ඒකත් ගොඩාක් වැදගත් වෙනවා මේ වීඩියෝ බලලා එන එක. එහෙමනම් ඕන අද සුපුරුපයි සමුගෙන යන කාලය ඇවිල්ලා. ඉතින් මම විශ්වාස කරනවා ඔයා මේ වීඩියෝ එකෙන් යම් කිසි දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. ඒ වගේම තමයි ඔයාගේ අදහස් වලට කමෙන්ට් සෙක්ෂන් එක විවෘත කරන ගමන් මතක් කරනවා අදත් යාළුවන්ටත් බලන්න වීඩියෝ එක ෂෙයා කරන්න, වීඩියෝ එකට ලයික් කරන්න. ඒ වගේ තමයි මගේ channel එකේ තියෙන මේ වගේ වීඩියෝ එඩිටින් පිළිබඳ කරපු වීඩියෝ රාශියක් අපේ මොබයිල් ෆෝන් එකෙන් සහ අපේ කම්පියුටරෙන් කොහොමද වීඩියෝ එඩිට් කරන්න කියලා. ඉතින් මේ වීඩියෝ බලන්නත් මගේ channel එකට එන්න කියලා ආරාධනා කරමින් මතක් කරන වෙනදා වගේම ඔයා තාම PRTechLK YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා bell icon එක all දාලා තිබුණොත් අපි මේ වගේ වීඩියෝ එකක් upload කරපු දැනින් ඔයාට මේ වීඩියෝ එක බලන්න පුළුවන්. එහෙමනම් නැවත වීඩියෝෙන් හමු වෙනතුරු අදට ඔබෙන් සමුගන්නවා. බෙහෙම්ම ස්තුතියි PRTechLK YouTube channel එක රැඳී සිටියත්.